අදත් මගේ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ගොඩ දෙනෙක් මගෙන් ඉල්ලලා තිබුණා ටිස් ලෑම්ප් එකක් හදාගන්න විදිය කොහොමද කියලා. සිම්පල් විදියට ඉවතලන දේවල් වගේ භාවිතා කරලා මම අද ඔයාලට ටිස් ලෑම්ප් එක හදන විදිය සිම්පල් විදියට පෙන්නන්නම්. ඔයාලා හදලා බලන්න. හදලා කමෙන්ට් සෙක්ෂන් එකේ මට ෆොටෝ එකක් හරි කමෙන්ට් එකක් විදියට දාන්න. හදපු එක. අපිටත් බලන්න තව අයට බලලා ඉගෙන ගන්න. අපි යම් බලන්නේ නා හදන විදිය. මේකට අපිට අවශ්‍ය කරන ද්‍රව්‍ය තමයි අඬුවක්, ඉන්සුලේෂන් ටේප්, අල්ලුවක්, පරණ ඉවතලන ලයිට් එක හෝල්ඩර් එක බැලලා, බල්බ් එකක්, පිලමන්ට් බල්බ් එක, ස්පෝක් කම්බි කූරක්. ඒ කම්බි කූරේ එක් පැත්තක් ග්‍රයින්ඩර් එකකින් ගන්න ඕනේ උල් වෙන විදිහට. අනිත් පැත්ත එහෙම නවලා සකසා ගන්නවා පරණ වයර් කෑල්ල. අපි මුලින්ම මේ අල්ලුව අරගෙන අල්ලුවේ එක පැත්තක් තියෙනවා මේ විදිහට ගලවලා වයර් එක දාන්න පුළුවන් විදිහට මේ පැත්තේ. ඊපස්සේ අපි මේ වයර් එක අරගෙන මෙහෙම අරගෙන දාලා මේකට මේ කම්බි නගන්න නම් එපා. මේ කම්බි විසයි මේකට හරිනම් ග්ලව්ස් දෙකක් පාවිච්චි කරන්න ඕනේ. මගේ ගාව ග්ලව්ස් දෙකක් නැහැ. ඒක නිසා තමයි මම මේ විදිහට යූස් කරන්නේ. අනිවාර්යෙන් වැඩ කරනකොට සේෆ්ටි ගැනත් හිතන්න. මේ කම්බි අරනොත් විසයි. මේක මේ විදිහට දාලා හොඳට මෙහෙම හිර කරගන්න ඕනේ. හිර කරලා මේ වයර් එකේ මේ පැත්තෙන් මේ කෑල්ල දාලා මෙහෙම ප්ලග් හිර කරගත්තාන් පස්සේ මේක ගැලවෙන්නේ නැහැ. හරි කොහොමත්ම. ඊට පස්සේ මේ පැත්තේ වැඩ ඉවරයි. මේ වයර් එකේ මේ කොන අරගෙන මුලින්ම මේ හෝල්ඩර් එකේ මේ කෑල්ල ඇතුළට දාගන්නවා. බැරි වෙලා හරි මේක දාන්න නැතුව අපි වයර් එක ඇමුණොත් පස්සේ අනිත් ඒවා දාගන්න බැරි වෙනවා. මේ ස්ප්‍රින් එකට මේ වයර් එකේ මේ ටික මහත නිසා මේක මෙහෙම දෙකට බෙදලා ස්ප්‍රින් එක කොහෙට හරි අපි එත් කරනවා. මේ විදිහට දාලා විදිහට එත් කරනවා. ඊට පස්සේ මෙහෙම කෙලින් කරලා ස්ප්‍රින් එක මේක ඇතුළට දාගත්තාන් පස්සේ මෙහෙම කර්ව් වෙලා ඉතින්. ඊපස්සේ මේ බටන් එක වගේ දානවා ඇතුළට හෝල්ඩර් එකේ. ඉතින් ඒක එළියට අරගෙන මේ වගේ දේවල් ගෑරේජ් එකකට ගියාම හොඳට හොයාගන්න පුළුවන් ඉවතලන දේවල්. මේකෙන් මේ විදිහට බල්බ් එක අපිට හයි කරගන්න පුළුවන්. අර කම්බිය ගන්න කිව්වේ
මේ කම්බිය අරගෙන කම්බියේ මේ අපි නවල හදාගත්ත පැත්ත මේකේ මේ වයර් එක සුද්ධ කරපු පැත්ත දාලා මේක මේ විදිහට කරනවා. මතක තියාගන්න අනිවාර්යයෙන්ම ඉන්සුලේෂන් ටේප් ගහන්න ඕන. මොකද නැත්තම් අපි මොකක් හරි චෙක් කරන වෙලාවකදී අපි අතින්ම කොහේ හරි වෙනත් තැනක ගෑවිලා ඒ ෂෝට් වෙලා ගිනි ගන්න වගේ දේවල් වලටත් යන්න පුළුවන්. මේ විදිහට ටේප් ගහන්න. මේ වගේ තැන් අනිවාර්යෙන් ටේප් ගහන්න ඕනේ. මොකද හදිස්සිය හරි මේක ගැලවිලා අපි වැඩ කරන අතරතුරේ මේක ගැලවුණොත් මේක ගිහිල්ලා බොඩියේ කොහේ හරි ගෑවුණොත් ෂෝට් වෙන්න ගන්නවා. ඔයාලට පේනවනේ. දැන් මේක මේ විදිහට තමයි ටෙස්ට් ලැම්ප් එක හදලා ඉවර වෙන්නේ. මේ වීඩියෝ එක ගොඩක් දික් වෙනවා මම චෙක් කරලා වගේ පෙන්නුවොත් ඊළඟ වීඩියෝ එකකින් මම ඕගලන්ට චෙක් කරලා පෙන්නන්නම් ෆියුස් චෙක් කරන්නේ කොහොමද කියලා. හරිම පහසුයි මේකෙන් ෆියුස් චෙක් කරන්න. අපි ඊළඟ වීඩියෝ එකකින් ෆියුස් චෙක් කරන විදිය ගැන බලමු. මේක ඔයාලට එක එක විදියට හදාගන්න පුළුවන් ක්‍රම ගොඩක් තියෙනවා. අද මම ඔයාලට මේකෙන් චෙක් කරලා පෙන්නන්නේ නැහැ. මේ වීඩියෝ එක ගොඩක් දිගයි. ඒක නිසා මම ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට ෆියුස් චෙක් කරන විදිය ඔය ගැජට් එක පාවිච්චි කරලා ෆියුස් පහසුවෙන් චෙක් කරන විදිය මම ඔයාලට පෙන්නන්නම්. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.